Hi guys, ඉතින් කොහොමද? අද අපි කතා කරන්න යන්නේ dbms question set 20 ගැන. question set 16 එකේ ඉඳන් අපි කතා කරපු database එකේමයි අපි තාමත් වැඩ කරගෙන යන්නේ. අපි බලමු එහෙනම් question set 20 එකේ පළවෙනි ප්‍රශ්නේ ගැන. පළවෙනි ප්‍රශ්නේ විදිහට තියෙන්නේ find the number of students who participated in the first term science subject. ඒ කියන්නේ first term එකේ science කියන subject එකට මුණ දුන්නු සිසුන් ගණන හොයන්න කියලා තියෙන්නේ. අපි එහෙනම් ඒක බලමු. අපි මේක query එකක් වගින් තමයි හොයන්න ඕනේ. මම ඉස්සෙල්ලාම query එක ලියලා පස්සේ query එක explain කරන්න. හරි මේ විදිහට තමයි අපි query එක ලිව්වේ. ඉස්සෙල්ලාම අපි මේක හොයන්න අපි select query එකක් තමයි ලියන්න ඕනේ. අපි ඒ නිසා select කියලා දුන්නා. ඊළඟට අපිට කියලා තිබ්බේ මේ students ලාගේ number එකක් ගන්න කියලා. ඒ කියන්නේ students ලා ගණන වගේ එකක්. ඒ නිසා අපි count එකක් ගන්න ඕනේ. නිසා count කියලා දුන්නා. ඊට පස්සේ මෙතන අපි ඒ count එක ගන්න ඕනේ මොකෙන්ද කියලා. ඒ කියන්නේ students ලාගේ index number එකේ count එක ගන්න කියලා තමයි මෙතන තියෙන්නේ. ඒක තියෙන්නේ student exam mark record කියන table එකේ. ඊළඟට අපි මේ table එකට inner join කරලා තියෙන exam term කියන එක. ඒ exam mark record එකේ exam term id එකයි exam term කියන table එකේ term id එක තමයි ඒ table දෙකේ inner join වෙන්නේ. හරි ඊට පස්සේ අපි student exam mark record ඒ කියන්නේ subject එක අපි හොයා ගන්න නිසා exam mark record එකයි subject එකයි විතරින් inner join කරලා තියෙනවා. ඊට පස්සේ අපි වෙන දීලා තියෙනවා ඒක හොයන්න ඕනේ මොකක්ද කියලා කියන where clause එකක් දීලා term name එක දීලා තියෙනවා first term කියලා. ඊළඟ subject name එක science කියලා දීලා තියෙනවා. අපි එහෙනම් මේක execute කරලා බලමු. හරි අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට count එක 8යි කියලා හම්බෙලා තියෙනවා. අපි මෙතන count එකක් තමයි ඉල්ලලා තියෙන්නේ. එහෙනම් අපි බලමු දෙවෙනි ප්‍රශ්න ගැන. දෙවෙනි ප්‍රශ්නේ විදිහට තියෙන්නේ what is the minimum score obtained by the first term student? ඒ කියන්නේ first term students ලාගේ minimum score එක හොයන්න කියලා දෙන්නේ. අපි එහෙනම් ඒකටත් අදාළ query එක ලියමු. ඉස්සෙල්ලා වගේ මම query එක ලියලා පස්සේ explain කරලා දෙන්නම්. හරි අපි මේක execute කරලා බලමු. ඒ බලා ගන්න පුළුවන් minimum mark එක 10.5ක් කියලා තියෙනවා. අපි මේකේ query එක බැලුවොත් අපි select query එකක් තමයි දැන් දීලා තියෙන්නේ. minimum mark හොයන්න කියලා තියෙනවා exam mark db කියන අපේ database එකේ student exam mark record කියන table එකේ එකෙන් තමයි හොයන්න කියලා තියෙන්නේ. මේ inner join කරලා තියෙන exam mark db exam term කියන එකයි student exam mark record කියන එකේ term id එකයි exam term id කියන එකයි තමයි set වෙන්නේ. ඊට පස්සේ where clause එකක් දාලා අපිට ඕනේ first term එක නිසා ඒ first term කියන එක දීලා තියෙනවා. අපි මේක හරියද කියලා බලමු. 10.5යි තියෙන first term එකේ. අපිට මේ ටිකේ බලා ගියාම අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් මේ 10.5 තමයි මේ ඔක්කොගෙම අඩු. හරි එහෙනම් අපි ඊළඟ ප්‍රශ්නෙට අච්චන්. තුන්වෙනි ප්‍රශ්නේ දෙකේ find the number of students who participate in the second term mathematics subject. ඒ කියන්නේ second term එකේ mathematics subject එකට සහභාගී වුණු ශිෂ්‍යයින් ගණන හොයන්න කියලා තියෙන්නේ. අපි එහෙනම් ඒකටත් query එක ලියමු. ඒකටත් අපි select query එකක් තමයි ලියන්න ඕනේ.
හරි අපි මේක එක්සිකියුට් කරලා බලමු. හරි ඒකෙත් කවුන්ට් එක අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට ඇවිල්ලා තියෙනවා. කුවරෙක් ගැන කතා කරත් අපි සිලෙක්ට් කුවර එකක් තමයි දුන්නේ. ඒකේ නම්බර් ස්ටුඩන්ට්ස් ලාගේ නම්බර්ස් ගන්න, ඒ කියන්නේ සහභාගී වෙච්ච ස්ටුඩන්ට්ස් ලාගේ නම්බර්ස් ගන්න අහලා තියෙන්නේ. ඒ නිසා අපි කවුන්ට් එකක් දුන්නා. ඊළඟට අපි මේ විදිහට ඉනර් ජොයින් දාලා අපේ ටේබල් ටික සෙට් කරගත්තා. අන්තිමේදී අපි වෙයා ක්ලෝස් එකක් දාලා ටර්ම් නේම් එක දුන්නා. සෙකන්ඩ් ටර්ම් කියලා මෙතන අහලා තියෙන්නේ. අපි නේද සෙකන්ඩ් ටර්ම් එක දුන්නා. ඊළඟට සබ්ජෙක්ට් නේම් එක මැතමැටික්ස් කියලා දුන්නා. ඒ කියන්නේ මැතමැටික්ස් සෙකන්ඩ් ටර්ම් එකේ ස්ටුඩන්ට්ස් ලාගේ කවුන්ට් එක තමයි අහලා තියෙන්නේ. හරි එහෙනම් අපි ඊළඟ ප්‍රශ්නේ බලමු. හතරවෙනි ප්‍රශ්නේ විදිහට අහලා තියෙනවා which subject got the lowest marks in the first term. ඒ කියන්නේ first term එකේ අඩුම ලකුණු ගත්ත සබ්ජෙක්ට් එක මොකක්ද කියලා. හරි එහෙනම් අපි ඒකේ කුවර එකක් ලියමු. හරි මේක එක්සිකියුට් කරාම අපිට බලා ගන්න පුළුවන් සබ්ජෙක්ට් එක සයන්ස් කියලා පෙන්නනවා. අපි මේකට සිලෙක්ට් කුවර එකක් දුන්නා. ඊට සබ්ජෙක්ට් නේම් එක හොයන්න කියලා තියෙනවා. සබ්ජෙක්ට් කෙන් ටේබල් එකෙන්. ඒ විදිහට අපි මේක හොයාගත්තා. මෙතන අපි අන්තිමේට දාගත්තා වෙයා ක්ලෝස් එකක් දාලා ටර්ම් නේම් එක ෆස්ට් ටර්ම්. ඒ කියන්නේ ෆස්ට් ටර්ම් එකේ අඩුම ස්කෝර් ගත්ත සබ්ජෙක්ට් එක තමයි අහලා තියෙන්නේ. හරි එහෙනම් අපි ඊළඟ ප්‍රශ්නෙත් බලමු. පස්වෙනි ප්‍රශ්නේ විදිහට අපිට කියලා දෙනවා find the name of the student who got the lowest mark in all the subject in the first term. ඒ කියන්නේ first term එකේ subject ඔක්කොටම අඩුම ලකුණු ගත්ත ස්ටුඩන්ට් ගේ name එක හොයන්න කියලා තියෙන්නේ. අපි එහෙනම් ඒකටත් කුවර එකක් ලියමු. හරි මේ විදිහට එක්සිකියුට් කරාම අපිට බලා ගන්න පුළුවන් ෆස්ට් ටයිම් එක කසුන් කියලා තියෙනවා, ලාස්ට් නේම් එක රාජමන්ත්‍රි කියලා තියෙනවා. අපි මේකත් හොයන්න අපි සිලෙක්ට් කුවර එකක් තමයි දුන්නේ. සිලෙක්ට් කුවර එකක් දීලා මෙතන අපි අන්තිමේ ෆස්ට් ටර්ම් එකේ තමයි තියෙන්නේ. එයාගේ ෆස්ට් නේම් එක ලාස්ට් නේම් එක හොයන්න කියලා තියෙනවා. මේ විදිහට අපි ඉනර් ජොයින් දාලා මේ ටේබල් ටිකත් ජොයින් කරගෙන මිනිමම් මාක් එක මෙතන හොයන්න කියලා තියෙනවා. අපි බලමු මේක හරියද කියලා. කසුන් රාජමන්ත්‍රි අපි ටේබල් එකට ගිහින් බලමු. මෙතන කසුන් රාජමන්ත්‍රි කියන්නේ එයාගේ ඉන්ඩෙක්ස් නම්බර් එක STU005. අපි අර ටේබල් එකට ගිහලා බලමු. STU005 කෙනෙක් කෙනාගේ සබ්ජෙක්ට් ID එක එයාගේ ෆස්ට් ටර්ම් එක නිසා අපි ටර්ම් ID එක ගන්න ඕනේ 45යි. ඊළඟට ඊළඟ එකේ 10 අරන් තියෙන්නේ. ඒ කියන්නේ සයන්ස් වලදී 10 අරන් තියෙන්නේ. මේකේ මැතමැටික්ස් ෆස්ට් ටර්ම් 45යි. මේකේ ගත්තම ෆස්ට් ටර්ම් එක සයන්ස් එකේ 10යි. ඊළඟට බලමු අපි ෆස්ට් ටර්ම් එක සිංහල ලැන්ග්වේජ් and ලිටරචර් වල
85යි අරන් තියෙන්නේ. හරි එයා තමයි මේකෙන් ලකුණු වල අඩුම අරන් තියෙන්නේ ෆස්ට් ටර්ම් එකේදී. ඒක තමයි මේ පස්වෙනි ප්‍රශ්නෙන් අපිට හොයන්න කියලා තියෙන්නේ. එහෙනම් අපි ක්වෙක්ෂන් සෙට් 20 ඔක්කොම ප්‍රශ්න ටික කතා කරා. එහෙනම් අපි ඊළඟ ක්වෙක්ෂන් සෙට් එකෙන් හම්බෙමු. සුබ දවසක් සියලු දෙනාට.